Hello my friends, welcome to my YouTube channel. This is the Daily English with Sadhu YouTube channel. Today my lesson is how to use seem to be. වර්තමානයේ සිදුවෙමින් පවතින ක්‍රියාවක් පිළිබඳව වගේ පේන්නේ කියන අදහස ලබා දෙන්න තමයි මේ seem to be කියන වචනය යොදාගන්නේ. ඔයා නිදි වගේ පේන්නේ, තාත්තා වැඩ කරනවා වගේ පේන්නේ. නංගි අඬනවා වගේ පේන්නේ, අම්මා මල්ලිට බනිනවා වගේ පේන්නේ. මෙන්න මේ විදියට කිසියම් සිදුවෙමින් පවතින දෙයක් පිළිබඳව වගේ පේන්නේ කියලා යන අදහස ලබා දෙන්න තමයි මේ seem to be කියන වචනය යොදාගන්නේ. අපි දැන් බලමු seem to be යොදාගෙන කොහොමද වාක්‍යයක් නිර්මාණය කරන්නේ කියලා. මෙන්න මේ විදියට තමයි seem to be යොදාගෙන වාක්‍යයක් නිර්මාණය කරන්නේ. මුලින්ම සබ්ජෙක්ට් එක ඉන්පසුව seem to be යොදා ගන්නවා. මෙතනදී හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි සබ්ජෙක්ට් එක සිංගියුලර් නම් ඒ කියන්නේ සබ්ජෙක්ට් එක ඒක වචන නම් seem to be කියන වචනේ seem කියන වචනයට s එකක් එකතු වෙන්න ඕන. නමුත් plural සබ්ජෙක්ට් එකක් තියෙනවා නම් මෙන්න මේ විදිහටම අපිට seems to be කියන වචනේ යොදා ගන්න පුළුවන්. පසුව verb එකට ing එකතු කරනවා. ඒ කියන්නේ come කියලා verb එකක් තිබ්බොත් ඒක coming බවට පත් කරනවා. පසුව rest එක හෙවත් වාක්‍යයේ ඉතිරි කොටසත් එකතු කරගෙන අපිට පුළුවන් seem to be යොදාගෙන වාක්‍යයක් නිර්මාණය කරන්න. Now I explain it with a few examples. My first example is ඔයා පාඩම් කරනවා වගේ පේන්නේ. How to say in English? You seem to be studying. My second example is ඔයා නිදි වගේ පේන්නේ. You seem to be sleeping. Third example is සචිනි කල්පනා කරනවා වගේ පේන්නේ. සචිනි seems to be thinking. මෙතන ඔයාලට පේන ඇති seems කියලා යෙදිලා තියෙනවා. මම ඔයාලට කලින් කියලා දුන්නා වගේ සචිනි කියලා කියන්නේ singular subject එකක්. ඒ නිසා තමයි මෙතන seems වෙලා තියෙන්නේ. My fourth example is තාත්තා වැඩ කරනවා වගේ පේන්නේ. Father seems to be working. මේ වාක්‍යයත් කලින් විදියටම තමයි යෙදලා තියෙන්නේ. ඒ කියන්නේ father කියලා කියන්නේ singular subject එකක් නිසා seems වෙලා තියෙනවා. My fifth example is අම්මා එනවා වගේ පේන්නේ. Mother seems to be coming. Last example is තාරුකා බත් කනවා වගේ පේන්නේ. තාරුකා seems to be eating rice. මෙන්න මේ වගේ ඔයාලටත් seems to be යොදාගෙන යම් අදහසක් වගේ පේන්නේ කියලා කියන්න පුළුවන්. Then my dear friends, today's lesson is over. If you want to watch like these more videos, please subscribe and click the bell icon. Have a nice day.